සමාව ඉල්ලීම. මට කනගාටුයි. I am sorry. මම බෙහෙවින් කනගාටු වෙනවා. I am terribly sorry. මම අතිශයින් කනගාටු වෙනවා. I am extremely sorry. ඒක මගේ වරද. It's my fault. ඕ කනගාටුයි. Oops. Sorry. මගේ ප්‍රමාදය ගැන මා සමාව ඉල්ලනවා. I apologize for the delay. සමාව ඉල්ලීම සඳහා ප්‍රතිචාර දක්වන ආකාරය. ඒක හරි. That's okay. ඒක ගණන් ගන්න එපා. That's all right. ඒක හරි. It's okay. ඒක වෙලා ඉවරයි. That has happened already. ප්‍රශ්නයක් නෑ. No problem. ඒ ගැන කරදර වෙන්න එපා. Don't worry about it. මම ඔබට සමාව දෙනවා. I forgive you.